ප්‍රථම ප්‍රේමයට නැවත පැමිණෙන්නේ කොහොමද? ගැලවීම ලබලා දෙවියන් වහන්සේව දැනගෙනත් නැවත දුම්පානය පැණි දේවල් කරන්න හිතෙන්නේ ඇයි? හොඳයි. එතන ප්‍රශ්න දෙකක් තියෙනවා. අපි පළවෙනි ප්‍රශ්නට උත්තර දෙමු. ඒක ටිකක් ලොකු දිග ප්‍රශ්නයක්. දිග උත්තරයක් දෙන්න ඕන ප්‍රශ්නයක්. ඒ තමයි ප්‍රථම ප්‍රේමයට එන්නේ කොහොමද? දැන් ප්‍රථම ප්‍රේමය කියන්නේ මොකක්ද? අපි ගොඩක් වෙලාවට ගොඩක් අයට යේසුස් වහන්සේ පිළිගත්ත අලුත, කියන්නේ යේසුස් වහන්සේ අපේ ජීවිතේට ආරාධනා කරපු අලුතම අපේ ජීවිතයේ වෙන පරිවර්තනත් එක්ක ගොඩාක් අපි යේසුස් වහන්සේට ලං වෙනවා. ඒ විතර නෙමෙයි, උන්වහන්සේට යේසුස් වහන්සේ ගැන ලොකු පිපාසයක් ඇති වෙනවා අපිට. එතකොට දැන් මේ පිපාසයත් එක්ක අපි කාලය ගත කරනකොට අපිට පුදුම ආදරයක් දැනෙනවා උන්වහන්සේට. ඒ වගේම යේසුස් වහන්සේගේ ආදරය අපිටත් දැනෙන්න ගන්නවා. එතකොට අපි ඒක නිසා තමයි ගොඩාක් වෙලාවට මේ ලෝකේ සභාවන් අතර කරපු සමීක්ෂණයකදී හෙළිවුණා, වැඩියෙන්ම සභාවට සෙනගව ගෙනල්ලා තියෙන්නේ අලුත ගැලවීම ලැබපු අය. ඒ කියන්නේ අලුත ගැලවීම ලැබුවාම ඒගොල්ලෝ තව ගොඩාක් අයව යේසුස් වහන්සේ ළඟට ගේනවා. මොකද ඒගොල්ලෝ නිතරම කතා කරනවා යේසුස් වහන්සේ ගැන, එහෙම කතා කරනවා. එතකොට ඒක තමයි ප්‍රථම ප්‍රේමය කියන්නේ. ඒ කියන්නේ අපි කරන සේවය අපි යේසුස් වහන්සේ ගැන තියෙන, නැත්නම් උන්වහන්සේ කෙරෙහි තියෙන අපේ ආදරේ ප්‍රතිඵලයක්. ඒක තමයි ඉතින් අපිට ආදරේ ලැබුණා, අපි ආදරේ අත්දකින්නවා. ඒතර අපිත් එයාට ආදරේ කරනවා. ඒ ආදරේ ප්‍රතිඵලය තමයි තව ගොඩක් අයව උන්වහන්සේ ළඟට ලං කරන එක. එතකොට ප්‍රථම ප්‍රේමය කියලා කියන්නේ ඒක. ඒ කියන්නේ මගේ ජීවිතයේ ප්‍රථම ප්‍රේමය. මගේ මුළු ජීවිතයේ මම මුලින්ම ආදරය කරන්නේ මේ කෙනාට කියන එක. ඒ වගේම අපි ගාව මුලින් තිබුණ අර ජොලිතකම, ඒක උද්‍යෝගය, අන්න ඒක තමයි ප්‍රථම ප්‍රේමය කියලා කියන්නේ. වෙලා තියෙන ටික කාලයක් ගියාම සමහර විට අපි මේකට පුරුදු වෙනකොට සහ අපි සභාව ඇතුලේ දේවල් වලට සම්බන්ධ වෙනකොට අපිට යේසුස් වහන්සේට අමතරව වෙනත් චරිත මුණ ගැහෙනවා. විශේෂයෙන්ම මේ සභාවේ නායකයෝ, අපි කියමු පාස්ටර් කියලා, ඒ වගේ අය. එතකොට අර යේසුස් වහන්සේට තිබිච්ච ආදරය කෙමින් බෙදිලා යනවා ගොඩක් අනිත් දේවල්ට. මොකද වැඩිපුර මේක වෙන්නේ අපි කාර්යබහුල වුණාම. ඒ කියන්නේ කාර්යබහුල කියන්නේ මේ ලෝකේ කාරණාවලටම නෙමෙයි, සේවයේ සම්බන්ධවම කාර්යබහුල වෙනවා. එතකොට යේසුස් වහන්සේ ගැනම කාර්යබහුල වෙන්න ගත්තාම යේසුස් වහන්සේ ගැන තියෙන ආදරය අඩු වෙනවා අපි නොදැනුවත්වම. ඒ කියන්නේ මොකද, මේ සමාවෙන්න මේ සේවය කරන කට්ටියටම මේක වෙන දෙයක් වෙනවා අනිවාර්යයෙන්. මේක ඕන කෙනෙකුට වෙන්න පුළුවන්. සේවය කරන අය නොකරන ඕන කෙනෙකුට එක වෙන්න පුළුවන්. ඒ කියන්නේ අර මුලින් තිබිච්ච උද්‍යෝගය, මුලින් තිබිච්ච ජොලිතකම, මුලින් තිබිච්ච ඒ උත්තරන අර බබ්ලින් ජෝය් එක කියලා කියන්නේ අපි නිකන් නේද, අර උතුරා යන ප්‍රීතිය ටික කාලයක් යනකොට නිකන් සෙටල් ඩවුන් වෙනවා වගේම ඒක බෙදිලා යන්න ගන්නවා නොදැනුවත්වම. අන්න එතකොට තමයි ප්‍රථම ප්රේමය අපෙන් හිනනවා කියලා කියන්නේ. ඔය කතාව ප්‍රසිද්ධම පදේ තමයි එලිදරව් පොතේ දෙවනි පරිච්ඡේදයේ එපිසෙ සභාවට යේසුස් වහන්සේ කතා කරලා කියනවා. යේසුස් වහන්සේ කතා කරලා කියනවා එපිසෙ සභාවට, නුඹලාට විරුද්ධව එක දෙයක් මට තියෙනවා හරි කියලා, නුඹලාගේ ප්‍රථම ප්‍රේමයෙන් නුඹලා ඈත් වෙලා. හැබැයි ඒක කියන්න කලින් යේසුස් වහන්සේ ඒ සභාව ගැන හොඳ ගොඩක් කියනවා. හොඳ හතක් ඇත්තරම කියනවා. ඒ කියන්නේ නුඹලා මෙහෙම කරා මේ දේ කරා. ඒකෙන් තේරෙනවා එපිස සභාව ටිකක් බිසි සභාවක්. ඒ කියන්නේ වැඩ කරන සභාවක්, කාර්ය බහුල සභාවක් කියලා. ඒ කාර්ය බහුලකම නැත්නම් ඒ වැඩ කරන එක වැඩි නිසාම තමයි ප්‍රථම ප්‍රේමයෙන් ඈත් වෙන්නේ. මොකද අපි ගොඩක් දෙවියන් වහන්සේගේ වැඩයත් එක්ක සම්බන්ධ වෙනවා දෙවියන් වහන්සේ ගැන නැතුව. ඕක ඉංග්‍රීසියෙන් ලස්සන කතාවක් තියෙනවා චතුර, ඔකට කියන්නේ. ඒකට උත්තරේ හැටියට අපි ටිකක් හැටියට ගොඩක් කියන දෙයක් මේක. මොකද නේද, do not get entangled with the works of God, rather the God of the works. හරි, එකෙන ක්‍රියාවේ දෙවියන් වහන්සේ හා සම්බන්ධ වෙන්න, දෙවියන් වහන්සේගේ ක්‍රියාවත් එක්ක සම්බන්ධ වෙනවට වඩා. හරි, මූලිකත්වය. ඒතර අපේ මූලිකත්වය දෙන්න අපි ක්‍රියාව කරන්නත් ඕනේ. නමුත් අපි සම්බන්ධ වෙන, අපි අර මිශ්‍ර වෙන්න ඕනේ දෙවියන් වහන්සේගේ ක්‍රියාවට වඩා ක්‍රියාවේ දෙවියන් වහන්සේත් එක්කයි. හරි, ඔය දෙකේ ලොකු වෙනසක් තියෙනවා. එතකොට ඒක නිසා මොකද වෙන්නේ, අපි දෙවියන් වහන්සේගෙන් ඈත් වෙනවා. දැන් ඔකට එන්නේ කොහොමද ආපහු? රිපෙන්ට්.
පසුතැවෙන්න. යසංස කියන්නේ එකයි. යසංස එපි සභාවට කියනවා හොයන්න කොතනින්ද ඔයා වැටුනේ? මොකක් නිසාද ඔයාට ප්‍රථම ප්‍රේමය ඈත් වෙන්න සිද්ධ වුනේ? එතන හොයාගන්න කියලා කියනවා. හරි. ඒතර අපි එකිනෙකනට දෙවියන් වහන්සේගෙන් නැත්නම් යේසුස් වහන්සේගෙන් ඈත් වෙන කාරණා වෙනස්. විවිධ කාරණා වෙනස්. ඉතින් අපිට කියනවා යේසුස් වහන්සේ හොයන්න කොතනින්ද ඔයා වැටුනේ කියලා. මොකද්ද හේතුව? මොන වැඩේ නිසාද? මොන ක්‍රියාව නිසාද? මොන සිදුවීම නිසාද? මොන කාර්ය නිසාද ඔයා දෙවියන් වහන්සේගෙන් ඈත් වුනේ? අන්න ඒක හොයාගෙන රිපෙන්ට් වෙන්න කියලා කියනවා. පසුතැවෙන්න කියලා කියනවා. එතකොට ඒක හදාගන්න. ඒක තමයි අපිට දෙන උත්තරේ. ඒතර අපි හොයාගන්න ඕනේ කොහොමද අපි ඈත් ඉස්සර දැනගන්න අපි ඈත් වෙලා කියලා දැනගන්න ඕනේ. ප්‍රථම ඉස්සලම දේ මූලික දේ. අපි ඈත් වෙලා කියන එක අපි අවබෝධ කරගන්න. ඒතර ඈත් වෙලා නම් අපි කොතනින්ද ඈත් උනේ? මොකක් නිසාද? පොඩක් අපසට හිතලා බලන්න. ආරම්භය හිටියා මේ මුණා ඒ කාලෙත් මං හොඳට හිටියා ළඟට. ඒ වගේ හිතාගෙන එක තනක් එනවා වට මෙතනින් පස්සේ තමයි මගේ ජීවිතේ ටිකක් කාර්ය බහුල වෙන්න ගත්තේ. ඒතර අන්න එතනට යන්න. ගිහිල්ලා අපහු හැරෙන්න. යේසුස් වහන්සේ ඒක තමයි කියන්නේ. ඒතකොට ප්‍රථමයෙන්ම අපහු වෙන්නේ කොහොමද? පසුතැවෙන්න. ඊට ඉස්සෙල්ලා හොයා ගන්න ඕනේ කොතනින්ද වැටුනේ කියලා. එයාගේ දෙවෙනි ප්‍රශ්නේ තමයි මේ අපි යේසුස් වහන්සේ දැනගත්තට පස්සෙත් සමහර පාපයන් කරන්න කියලා. ඒ කියන්නේ පුරුදු. දැන් ඔය කියන ප්‍රශ්නෙම මටත් තිබුණා. එයා ගත්ත උදාහරණය මටත් තිබුණා. ඉතින් මම ඒක නිසා ඒ උදාහරණයම අරගෙන මම මේවා කරනවා. එතකොට දෙවියන් වහන්සේව දැනගන්න කලින් මම ගොඩක් සිගරට් ඩැබ් ඇවිල්ලා හිටපු කෙනෙක් පුද්ගලික. ඉතින් දැන් මම යේසුස් වහන්සේ හඳුනාගත්තට පස්සේ මම දැනගත්තා ඒක වැරදි කියලා. හැබැයි මට ඒක නවත්ත ගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. මට ඕනේ හැබැයි මට බෑ. ඒ කියන්නේ මම දුර්වලයි. මට මගේ හයියෙන් මගේ ශක්තියෙන් කරන්න බෑ. ඉතින් ඒක නිසා මම හැම වෙලාවෙම දෙවියන් වහන්සේගෙන් උපකාරය ඉල්ලුවා. හරි මගේ මේක නිදහස් කරන්න, මගේ මේක අයින් කරන්න, මගේ මේක අයින් කරන්න. ඒක දවසක් හදිසියම අවුරුදු ගානකට පස්සේ මම මේ කතා කරන්නේ මේ යාඥා කරන පටන් ගත්ත ගමන් වුණා නෙමෙයි අවුරුදු ගානකට පස්සේ. ඒක දවසක් මට හදිසියම මට අමතක වෙලා සිගරට් බොන්න. ඉතින් මම සිගරට් බිව්වේ නැහැ ඊට පස්සේ. ඉතින් ඒක දෙවියන් වහන්සේ මගෙන් අයින් කරා. ඉතින් එහෙම අවස්ථාවල් තියෙනවා. දැන් අපේ සමහර පුරුදු තියෙනවා, හැබිට්ස් තියෙනවා, අපිට එකපාරට අතහැරගන්න බෑ. හරි. ඉතින් අපි මේ හැබිට්ස් නැත්තම් ඒ පුරුදු දෙවියන් වහන්සේ ඉදිරියේ වැරදි කියන එක ඉස්සලා පිළිගන්න ඕනේ. ඊට පස්සේ මට ඒකට මිදෙන්න, මට ඒකෙන් මිදෙන්න අවශ්‍යතාවයක් තියෙන්න ඕනේ. දෙවනි කාරණේ. මට උවමනාවක් තියෙන්න ඕනේ මේකෙන් ගැලවෙන්න. හරි. එතකොට ඒකම මට තියෙන්න ඕනේ තවත් මේකක්. මොකද්ද? ඒ ගැන දෙවියන් වහන්සේ ඉදිරියේ අවංකව විවෘතව කතා බහක් කරන්න දෙවියන් වහන්සේත් එක්ක. ඔය ටික කරනකොට අපි මොකද වෙන්නේ? අපිට ඇතුලේ ලොකු ඌමනාවක්, ලොකු ගින්දරක් නැත්තම් ලොකු මේකක් වෙනවා මෙතනින් එළියට එන්න ඕනේ කියලා. හැබැයි අපි ඒක දිගටම කරන්න ගියොත් මොකද වෙන්නේ? මම අමතක කරන්න හදන දේ ගැන මම ගොඩක් හිතනවා වෙනවා. සමහරවිට ප්‍රද කියන්නේ මේක මේ වගේ දෙයක් වෙද්දී තනියම අයින් කරගන්න බෑ කියන එකද? බෑ. කවදත් බෑ. කියන්නේ Tamanට මේක අයින් කරගන්න බෑ. ඒක නිසා ඔයා තව කාගේ හරි උපකාරයක් ඉල්ලන්න ඕනේ. ඒකට තමයි සබාව තියෙන්නේ. හරි. සබාවේ කායක හරි එකතු වෙලා මට මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා මම වෙනුවෙන් යාඥා කරන්න. ඒකම දෙවියන් වහන්සේත් එකතු කරගන්න. මොකද දෙවියන් වහන්සේ ආත්මයන් වහන්සේගේ බලය නැතුව අර මේකෙන් එලියට එන්න බෑ. හරි. එතකොට ඔයාට සබාවේ තව කාගේ හරි උපකාරය අවශ්‍ය. තව ක්‍රිස්තියානි ක්ලිනික්ගේ ඔයාට වඩා වර්ධනය වෙච්ච කෙනෙක්ගේ තමයි ඔයත් සම්බන්ධ වෙලා ඒ දේවත් බෙදාගෙන ඊට පස්සේ එයත් එක්ක යාඥා කරනවා. ඒ වගේම දෙවියන් වහන්සේ අනිවාර්යයෙන්ම ශුද්ධාත්මයන් වහන්සේ සම්බන්ධ වෙන්නම ඕනේ. ඔයා ශුද්ධාත්මයන් වහන්සේට විවෘත වෙන්නම ඕනේ. විවෘතලා අවංක වෙන්නම ඕනේ. ඔයා ඔයාට අවංක වෙන්න ඕනේ, ශුද්ධාත්මයන් වහන්සේට අවංක වෙන්න ඕනේ. එතකොට ඒ අවංකකම, ඒ විවෘත වීමත් එක්ක තමයි දෙවියන් වහන්සේගේ අපිට ශක්තිය ලැබෙන්නේ මේ දේ අයින් කරගන්න. ඒක අවසානයේදී ඉෂ්ට කරන්නේ දෙවියන් වහන්සේ. එතකොට මට කියන්න බෑ මගේ හයියෙන් මම එළියට ආවා කියලා. හැබැයි මං ජය ගන්න මගේ උත්සාහය අවශ්‍යයි, උවමනාව අවශ්‍යයි, ඊට පස්සේ උත්සාහය අවශ්‍යයි, කැපවීම අවශ්‍යයි. එතකොට මේ ටික එන්න තමයි මං කිව්වේ අර මුලදී. මම ඊගෙන කියනවා ස්වාමී මට මේක ඕනේ, මට මේක ඕනේ, මට මේක එපා, මම මේක පිළිකුල් කරනවා, මට මේකෙන් අයින් වෙන්න ඕනේ, මට මේතර උපකාර කරන්න. ඒ වගේ ස්වභාවයක් ඇවිල්ලා ඊට පස්සේ අපි
දෙවියන් වහන්සේට සියලු දේ බාර දෙනවා. බාර දීලා මම රිලැක්ස් එකේ ඉන්නව නෙමෙයි. මගේ උමනාව තාම තියෙනවා. හරි. ඉතින් ඒ ඒ ඒ තුලදී කොයි අවස්ථාවක හරි දෙවියන් වහන්සේ ආව නිදහස් කරනවා. මගේ අත්දැකීම ඒකයි. හැබැයි ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ඔයාලට කියන්නේ මුලින්ම දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ සහෝදරට මම කියන්න කැමතියි. දෙවියන් වහන්සේ ඉදිරියේ අවංක වෙන්න, විවෘත වෙන්න. සාධාරණකරණීය කරන්න එපා. ඔයාගේ පාපය සාධාරණයි, ඔයා මේක කරන එක සාධාරණයි කියන එක කවදාවත් හිතන්න එපා. ඒක පිළිකුල්ම කරන්න. හරි, ඒක පිළිකුල් වෙන්න ඕනේ වාට. හරි. ඒතොර එහෙම කරලා ඉවර වෙලා තමයි කාගේ හරි උපකාරයක් වාට ගන්න පුළුවන් නම් සභාවේ වැඩිමහල්ෙක්ගේ ඒක අරගන්න. ඒක අරගෙන යත් එක්ක කතා කරලා බෙදාගෙන යාඥා කරලා ගනුදෙනු කරන්න ඒකත් එක්ක. ඒ කියන්නේ බ්‍රදර් දැන් අපි හිතුවොත් මේක ගැන දුම්පානේ විතරක් නෙමෙයි අනිත් තියෙන හැම දෙයක්ම මේ අබ්බැහිවීමකට හැම අබ්බැහිවීමකට මේ වගේම ක්‍රියාවලියක් තමයි ඒකෙන් තමයි අපිට ගැලවීම ලබන්න පුළුවන් අනිවාර්යයෙන්.